ඉතින් යාළුවනේ අද මම කියලා දෙන්නේ ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන. ගොඩක් අයගේ මෙන්න මේ views ප්‍රමාණය දවස් 28ට සමහර අයගේ ලක්ෂ 5යි. ඉතින් මේකේ නම් ලක්ෂ 4කට කිට්ටු වෙනවා. ඉතින් මේකේ බලා ගන්න ලැබෙන ඩොලර් 100ක් තමයි මෙතන බලා ගන්න ලැබෙන්නේ. ඩොලර් 100ක් නෙමෙයි අත්‍තරම මේක සුපර් සහ membership වලින් එකතු වෙච්ච ඩොලර් ප්‍රමාණයත් එක්ක තමයි මෙතන ඩොලර් 100 පෙන්නන්නේ. නමුත් මෙතන ඩොලර් 80යි හරියට බැලුවොත්. ඉතින් මේ වගේ අඩු ඩොලර් ප්‍රමාණයක් එහෙම නැත්නම් ලක්ෂ 5ක් views තිබිලා සමහර අයගේ ඩොලර් 40 මෙතන පෙන්නුම් කරන්නේ. මේ වගේ වැඩි views ප්‍රමාණයකට අඩු ඩොලර් ප්‍රමාණයක් එන්නේ කොහොමද සහ මේක අපිට මග අරගෙන ඩොලර් ටික වැඩි කරන්න පුළුවන් ක්‍රම තියෙනවද කියලා. ඉතින් මේකේ මම දන්න දැනුම ඔයගොල්ලන්ට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් කවුරු channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් මම මිලාම දුෂාංක අපි ඉක්මනටම intro එකකින් ඇවිල්ලා මේ ගැන කතා කරමු. ගොඩක් වැදගත් මාතෘකාවක්. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් channel එකට. ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක. මේ channel එකේ ඔයාලට YouTube සම්බන්ධ වීඩියෝස් තමයි බලා ගන්න ලැබෙන්නේ. හරියට මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති YouTube සම්බන්ධ වීඩියෝස් තමයි සම්පූර්ණයෙන් බලා ගන්න ලැබෙන්නේ. අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ වගේ ලක්ෂ 4කට විතර earning එක ඩොලර් 80ක් වගේ එහෙම නැත්නම් ලක්ෂ 5කට ඩොලර් 40ක් වගේ ප්‍රමාණයක් එන්නේ කොහොමද? එහෙම අඩු වෙන්නේ ඇයි කියලා. ඒ වගේ මතක් කරන්න ඕන AdSense සම්බන්ධ මොන හරි ගැටලුවක් තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් මාව contact කරගන්න. about වලට ගියාම ඔයාලට මගේ WhatsApp number එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ earning tab එකේ second step එකේ එකක් තියෙනවා නම් මට ආය කිරීමක් කරලා ඔයගොල්ලන්ට ඒක හදලා දෙන්න පුළුවන්. මම බාරගන්නෙත් ඔයගොල්ලෝ අවුල් කරගෙන නැත්නම් තමයි ගොඩක් වෙලාට ඒක හදාගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මාව contact කරගන්න ඒ සඳහා. ඔයගොල්ලෝ මම මගේ channel එකට ගිහිල්ලා මම පෙන්නන්නම් විස්තර ටික. මම යනවා මගේ channel එකේ YouTube studio. YouTube studio එකට ආවන් පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට තමයි dashboard එකේ interface එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මම යනවා මේකේ analytics ටැබ් එකට. ඊට කලින් මම පෙන්නන්නම් මගේ channel එකේ views තියෙනවා දවස් 28ට 61000ක් සහ estimated revenue කියලා තියෙනවා ඩොලර් 43යි 44ට ආසන්නෙන් තියෙනවා. ඉතින් මගේ සාමාන්‍ය views එක බැලුවම පොඩි වෙනසක් තියෙනවා, ගැටලුවක් නැහැ. නමුත් views සමහර අය ගොඩාක් වැඩි වුණාට ගොඩක් ඩොලර්ස් ප්‍රමාණයක් නැහැ. ඒ ගැනත් අපි කතා කරමු දැන්. analytics ගියන් පස්සේ අපිට බලා ගන්න ලැබෙනවා මේ විදිහට views තියෙනවා, watch time තියෙනවා, subscribe තියෙනවා සහ estimated revenue තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලෝ analytics වල overview යටතේ බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මම කියන්නම් මේ ad වලින් අපිට ලැබෙන විදිය. දැන් YouTube එකට ad එකක් කවුරු හරි ප්‍රදර්ශනය කරන්න දෙනවා නම් මට උනත් පුළුවන් ad එකක් දෙන්න. ඒක දාලා ඉවරලා අපිට පුළුවන් අපේ product එක විකුණ ගන්න. එහෙම නැත්නම් අපේ website එකක් වෙන්න පුළුවන්, වෙනත් app එකක් වෙන්න පුළුවන්. මේක promote කරගන්න, මේකට viewers ලා එහෙම නැත්නම් මේක download කරව ගන්න, මේකත් එක join කරගන්න පිරිසක් අපිට ඒතු කරන්න පුළුවන් මේ promote කිරීමකින්. අපේ ad එකක් YouTube එකේ එහෙම නැත්නම් වෙන platform වල වුණත් අපිට භාවිතා ගන්න පුළුවන්. එහෙම දැම්මන් පස්සේ ඒකෙන් 155ක් අපිට දීලා YouTube එක 45ක් තියාගෙන තමයි giving කටයුතු කරන්නේ. ඉතින් එහෙම එකතු වෙලා එන revenue එක තමයි මේ විදිහට ඕගොල්ලන්ට ඩොලර් 43ක් බලා ගන්න ලැබෙන්නේ views 60000ට. ඉතින් මම පිටරට audience එකක් target කරලා එහෙම නැත්නම් පිටරට අය බලන විදිහට මගේ channel එකක් තියෙනවා. එහෙම නැත්නම් මම පිටරට කෙනෙක් නම් එයාගේ මේ views ප්‍රමාණයත් එක්ක 3-4 ගුණයක් revenue එක වැඩි වෙන්න පුළුවන්. මේ ආදායම මේක 3 ගුණයකින් 4 ගුණයකින් වැඩි වෙන්න පුළුවන්. ඒ දේවල් වෙන්න පුළුවන්. නමුත් ලංකාවේ අපිට views 1000ට 0.75 එහෙම නැත්නම් 1.75ක් වගේ ගණන් තමයි ගොඩක් වෙලාවට යන්නේ. මගේ දැනුම හැටියට මගේ channel එකත් එක්ක මම බලද්දි සමහර වෙලාවට අපේ views ප්‍රමාණය 5000ක් කියමුකෝ ඒ දවසට. ඒ 5000 තියෙන දවසට සමහරට views 5000ට අපිට ඩොලර් 10ක් වුණත් එන්න පුළුවන්. මේක එන ක්‍රම තියෙනවා. මම ඒක කියන්නම්. සමහර අය අපේ වීඩියෝ එකක් බලනකොට ad එකක් යනවා. මේ ad එක යනකොට ඒක click කරලා ඒකෙන් එයා product එකක් හරි මොන හරි buy කරන්න මොන හරි දෙයක් කරන්න යනකොට එතනින් එන revenue එක ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. විශාල වශයෙන් අපිට revenue එක වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා හැබැයි මම මේ කිව්වා කියලා ඔයගොල්ලෝ VPN දමාගෙන ad click කරන්න ඊ වැඩ කරන්න යන්න එපා. එහෙම වුණොත් invalid click activity කියන ගණයට යනවා. earning tab එකට ගියන් පස්සේ ඔයාලට second step එකේ එකක් ඇවිල්ලා ඔයාලට ඒ විදියට බලා ගන්න ලැබෙයි. ඒක නිසා ඒ වැඩේ කරගන්න එපා. අනිවාර්යයෙන්ම සාමාන්‍ය විදියට ඔයාලට views එන්න දෙන්න. ad click කරන කෙනෙක් click කරાવી. අනවශ්‍ය විදියට ඔයා click කරන්න ගිහිල්ලා වැඩේ අවුල් කරගන්න එපා. මොකද YouTube එක දන්නවා ad එකක් play වුණ ප්‍රමාණින් මේක හැමෝම buy කරන්නේ නැහැ. 100ට එකක් දෙකක් වෙන්න පුළුවන් කියලා ඒගොල්ලෝ හොඳටම දන්නේ. ඒක නිසා එතනින් තමයි ඒක අහුවෙන්නේ. ඒක නිසා මේ වැඩ කරන්න යන්න එපා. ඔයගොල්ලෝ දැනගන්න තමයි මම කිව්වේ. එහෙම earning ගොඩක් වැඩි වෙන්න පුළුවන්. මගේ මෙතන තියෙනවා මම අප්ඩේට් එකක් වෙන වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. views තියෙනවා 6800ක්. අපි කියමු 7000ට කිට්ටු වෙන views තියෙනවා කියලා. එදා මම revenue එක බැලුවොත් එහෙම මට revenue එක තියෙන්නේ ඩොලර් 5ක් වගේ. ඒ කියන්නේ views 1000ට ඩොලර් එකක් වගේ ඇවිල්ලා තියෙනවා කියලා මට මෙතනින් බලා ගන්න පුළුවන්. එදා ගොඩක් ad ගිහිල්ලා තියෙනවා
මගේ වීඩියෝ එක. ඒක නිසා ඒ වගේ ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. අනිත් එක තමයි කියන්න ඕන මේ ඇඩ් ප්ලේ වෙන. ඒ කියන්නේ views 1000ට ඩොලර් එකක්ම කියලා අපිට කියන්න බෑ. සමහර විට මගේ වීඩියෝ එකක් කවුරු හරි බලනකොට ඒක ඇඩ් ප්ලේ වෙන්නේ. සමහර ගොඩක් වෙලාවට මම නිතර මගේ channel එකේ වීඩියෝ බලන කෙනෙක්ට මගේ ඇඩ් ප්ලේ වෙන ප්‍රමාණය පෙන්වු කරනවා අඩුයි. ගොඩක් වෙලාවට අඩුවෙන් ඇඩ් ප්ලේ වෙන්නේ. ඉතින් එහෙම ඇඩ් ප්ලේ වෙනකොට වැඩියෙන් අඩුවෙන් ප්ලේ වෙනකොට තමයි ඔයගොල්ලෝ මේ බලා ගන්න ලැබෙන්නේ. සමහරලාට මගේ ඩොලර්ස් වැඩි වෙනවා, සමහර මාස වලට අඩු වෙනවා. මේක වෙනස්කම් තියෙනවා. ඒ වගේම මම වීඩියෝ අප්ලෝඩ් කරන අනුව ඒ වෙනස්කම් වෙන්නත් පුළුවන්. ඒ වගේම කියන්න ඕන මේ අපි වීඩියෝ එකක් දැම්ම පමණින් ඒකට ඇඩ් හැමෝටම පෙන්වන්නේ නැහැ. හරිද? views 1000ට ඩොලර් එකක් කියලා හරියටම කියන්න බෑ. views 1000ට ඩොලර් 4ක් කියලා හරියටම කියන්න බෑ. ඒක තමයි අපේ වීඩියෝ එකක් නිතර බලන කෙනෙක්ට ඇඩ් ප්ලේ වෙන සමහරලාට අඩුයි. නමුත් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවාන් ඒ වීඩියෝ එක හොඳට රෑන්ක් වෙනවා නම් ඒ වීඩියෝ එක රෑන්ක් වුණාට මදි ඒ වීඩියෝ එක thumbnail එක දැකලා ක්ලික් කරලා යනවා වගේ තමයි ඇතුළත් හරියට තියෙනවනේ. එතකොට ඒ වීඩියෝ එක බලන විදිය අනුව ඒ වීඩියෝ එක හොඳට ඉස්සරහට යනවා නම් අනිවාර්යෙන් ඒකේ ඇඩ් ප්ලේ වෙන ප්‍රමාණය වැඩි. මොකද මුලදීම ස්කිප් කරන්න බැරි ඇඩ් එකක් පවා ප්ලේ වෙන්න පටන් ගන්නවා. ඇඩ් එකක් නෙමෙයි ඇඩ් දෙකක් පවා ප්ලේ වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක නිසා රෙවෙනියු අඩු වැඩි වෙන්නත් බලපානවා අපේ වීඩියෝ එක බලන විදිය, අපේ වීඩියෝ එක grow වෙන විදියට. ඒක නිසා එතනත් views වල වෙනස්කම් යනවා. ඒ වගේ රෙවෙනියු එක ගොඩක්ම වෙනසක් වෙනවා. ඊට පස්සේ රෙවෙනියු එක තවත් වෙනස් වෙන්න හේතුවක් තමයි අපේ channel වල කැටගරි එකක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා entertainment, එහෙම නැත්නම් education වගේ අපිට ගන්න පුළුවන්. කොටස් කරලා අපිට වෙන් කර ගන්න පුළුවන්. අපි කියමුකෝ comedy, එහෙම නැත්නම් music video එකක්, එහෙම නැත්නම් මොනවා හරි ෆනි දෙයක් වෙන්න පුළුවන්. මොකක් හරි දෙයක්. ඊට අමතරව අපි කියමු education, English course එකක් කරනවා. එහෙම නැත්නම් Binance, එහෙම නැත්නම් trading කරන මොකක් හරි course එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ මොනවා හරි දෙයක් කරනවා. ඉතින් මේ කැටගරි වල වෙනස්කම් නිසා සමහර විට රෙවෙනියු එක අඩු වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට තවත් මම කිව්වොත් එහෙම අපි දැන් මොනවා හරි ෆුඩ් ගැන වීඩියෝ එකක් කරනවා. ඒගොල්ලෝ travel කරන ගමන් මොනවා හරි දෙයක් කරනවා. එහෙම නැත්නම් වීඩියෝ එකක් විදිහට ඒගොල්ලෝ කතා කරන්නේ නැතුව ඒ ශබ්දත් එක්ක මයික් එකක් තියාගෙන ඒගොල්ලෝ කෑම කනවා. ඒ වීඩියෝස් වලට ගොඩක් වෙලාවට එන ඇඩ් ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. මම එහෙම channel එකක් දැකලා නැති නිසා මට ගොඩාක් හොඳට කියන්න බෑ කොහොමද කියලා ෆුඩ් channel වල. ඉතින් අර ලෝකයේ නිතරම මිනිස්සු ටාගට් කරන්නේ කම්පැනි ටාගට් කරන්නේ මේ මිනිස්සුන්ගේ කෑම වර්ග වලට. ගොඩක් වෙලාවට මිනිස්සු කරන්නේ මොනව කරන්න ගියත් කෑම තමයි. ගොඩක් වෙලාවට ඒගොල්ලෝ කැමති දෙන්නේ. ඒගොල්ලෝ තුන් වේලටම කන්න ඕනේ. එහෙම නැත්නම් ඊට වඩා වැඩි බාර ගන්නක් කන්න පුළුවන් දවසට. ඉතින් ඒක නිසා ඒ වගේ තැනකට ඒ වගේ දෙයකට ඇඩ් වැඩි වෙන්න පුළුවන්. ප්‍රොඩක්ට් වැඩි වෙන්න පුළුවන්. එහෙම දේවල් වෙන්න පුළුවන්. මම කියන්නේ හරියට මේක කියලා. සමහරලාට වෙනත් ටෙක් පැත්තටත් වැඩි වෙන්න පුළුවන්. ටෙක් පැත්තටත් අනිවාර්යෙන් තියෙනෝනේ. කම්පියුටර් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි අපි කියමු ලයිට් එකක් වෙන්න පුළුවන්. මේ වගේ දේවල් උනත් ප්‍රොමෝට් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් වලට ගොඩක් ඇඩ් ලැබීමේ හැකියාවක් තියෙනවා. මට හරියටම කියන්න බෑ. ඉතින් ඒ වගේ දේවල් වලට ගොඩක් මම දැකලා තියෙනවා. ඒ වගේ channel වල ගොඩක් ඇඩ් ප්ලේ වෙනවා. අනිත් එක තමයි ඔයගොල්ලෝ වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට ඒ අවුරුද්දේ මුලද අගද මැදද කියලා ඔයගොල්ලෝ දන්නවා හරියටම. ඉතින් මෙතන අපිට ඩේට් බලා ගන්න පුළුවන්. මම පබ්ලිෂ් කරපු ඩේට්. මේ කාලවනුව වීඩියෝ එකේ views revenue එක වෙනස් වෙන්න පුළුවන්. අනිත් එක තමයි ගොඩක් අය කැමති ටොපික් එකක් අපි තෝරගත්තොත් අන්න එදාටත් වෙනසක් එනවා ගොඩක්. විශේෂයෙන් කිව්වොත් අපි දැන් නත්තල් කාලෙට එහෙම නැත්නම් ලංකාවේ නම් අවුරුදු කාලෙට ඇඩ් වැඩි ගොඩක් ලංකාවේ වැටෙනවා. අපි කියමු මොනවා හරි ප්‍රොඩක්ට් එකක් එහෙම නැත්නම් මොනවා හරි කෑමක් ගැන වෙන්න පුළුවන්. මොනවා හරි භාණ්ඩයක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ලංකාවේ අවුරුදු කාලෙට ඇඩ් වැටෙන්න අවස්ථාවක් තියෙනවා. ඒක සමාහයට කිරිපිටි වෙන්න පුළුවන්, වෙනත් දෙයක් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයගොල්ලෝ දැකලා ඇති ඇඩ් යනවා. ඉතින් එහෙම කාලට රෙවෙනියු එක ඔයගොල්ලන් ගොඩක්ම වැඩි වෙනවා. මොකද වර්ල්ඩ් වයිඩ් වැඩ කරන වෙබ්සයිට් වලින් එහෙම නැත්නම් e-commerce වෙබ්සයිට් වලින් ඔයගොල්ලන්ට ඇඩ් නිතර එනවා. AliExpress වගේ එහෙම නැත්නම් Alibaba වගේ වෙබ්සයිට් වල ඇඩ් එකක් අනිවාර්යෙන් යනවා. Facebook වලින් යනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝගේ ලංකාවේ ඇඩ් එකතු වෙනකොට ඔයාලට තියෙන රෙවෙනියු එක මේ මාසේ වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා එහෙමත් ඔයගොල්ලෝගේ රෙවෙනියු එකේ වෙනස්කම් එන්න පුළුවන්. අනිත් එක තමයි විශේෂම දේ මම ඔයගොල්ලන්ට පෙන්නන ඇනලිටික්ස් ගිහිල්ලා අපි බලමු මෙතන revenue කියන ටැබ් එකට ගිහිල්ලා බලන්න පුළුවන්. මෙතන ඔයගොල්ලන්ට පේන all watch page short feed ad කියලා. ඉතින් watch page ad වලට ගියාම මෙතන තියෙන revenue එක මම තියාගෙන 43.95යි. මෙතන watch page ad වලට ගියාම පස්සෙත් එතන එහෙමමයි පෙන්නන්නේ. ඉතින් මේ watch page ad කියන්නේ long video වලට short video නෙමෙයි. සාමාන්‍ය මෙන්න මේ විදියට මම මේ අප්ලෝඩ් කරලා තියෙන long video විනාඩි 11යි. විනාඩියට වඩා ඔක්කොම තියෙනවා long video. හරිද? ඒ වයින් එන රෙවෙනියු එක තමයි මෙතන ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙන්නේ. මේ රෙවෙනියු ටැබ් එකට ගියාන් පස්සේ මෙතන watch page කියලා. ඊට අමතරව ඔයගොල්ලෝ short feed ad කියලා බලා ගන්න ලැබෙනවා. මෙතන ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා ගොඩක්ම අඩු ඩොලර් ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ගොඩක් අය මට කියලා තිබුණා මගේ views මෙච්චර තියෙනවා. මගේ views තියෙනවා 60000ක්. එහෙම නැත්නම් මගේ views තියෙනවා ලක්ෂ 5ක් 10ක් තියෙනවා. හැබැයි මට ඩොලර් තියෙන 100යි 150යි. හේතුව තමයි ඔයගොල්ලෝ short videos upload කරනවා නම් views ගොඩක් හැදෙනවා. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඔක්කොම views ටික එකතු වෙලා තමයි ඔයගොල්ලෝගේ channel පෙන්න මෙතන ඩෑෂ්බෝඩ් එක ගියන් පස්සේ 61.5යි K කියලා තියෙන ඒ විදිහට මෙතනත් පෙන්නනවා. මෙතන ෂෝට් වීඩියෝ, ලෝන් වීඩියෝ ඔක්කොගේම views තමයි පෙන්නන්නේ. ඊළඟට මෙතන රෙවෙනියු එක පෙන්නන්නේ
වැඩිපුරම එන්නේ ඔයාගේ ලෝන් වීඩියෝ රෙවනු එක. ෂෝට් වලින් නැති තරම්. ඒකට ෂෝට් වීඩියෝ වලින් ඔයාට මිලියනයක් දෙකක් views ගියත් මෙතන ඔයාට ඒ ටිකත් පෙන්නාවි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඔයාගේ රෙවනු එකට එච්චර වැඩි නෑ. මොකද හේතුව ඔයාට ඇනලිටික්ස් ගිහලා බැලුවන් පස්සේ බලා ගන්න ලැබෙන රෙවනු යටතේ ෂෝට් ෆීඩ් ඇඩ් වලට කොච්චරද ගෙවනවද කියලා ඔයගොල්ලෝ චෙක් කරලා බලන්න. එතනින් ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕන ඔයගොල්ලෝගේ වීඩියෝ වල මගේ නම් මේ ටික දවසකට කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එක ගොඩක්ම views ගියා. මෙන්න මේ වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එක මෙතන මම කන්ටෙන්ට් යටතේ ගිහලා බැලුවොත් එහෙම මට මෙතන බලා ගන්න ලැබෙන ගොඩක්ම views ගියා. 13000ක් views තියෙනවා. ඒ වගේම like පවා ගොඩක් වැඩි. ඉතින් මේක රෙවනු එක $9කට වඩා තියෙනවා. $10ක් විතර තියෙනවා මේ වීඩියෝ එකේ රෙවනු එක. හැබැයි 13000ට views. ඉතින් මට views එක බැලුවම ඒක ප්‍රමාණවත්. ගොඩක් වෙලාවට වීඩියෝ එකක් ඔයාලා thumbnail එක අනුව මම මේක පෙන්නුවොත් එහෙම මේකේ thumbnail එක ඇත්තටම මීට වඩා මට තව හදන්න තිබුණා. එහෙම හැදුවා නම් මේක මීටත් වඩා views එනවා. thumbnail එක වගේම වීඩියෝ එක ඇතුළත් හොඳ වුණොත් තමයි ඔයාගේ වීඩියෝ එකට views එන්නේ. ඒ වගේම ඔයාගේ ආදායම වැඩි වෙනත් ඒකේ හේතුව තමයි thumbnail එක ක්ලික් කරලා ගියා. ක්ලික් කරන් පස්සේ අනිවාර්යෙන් view එකක් එනවා. එතකොට views count එකට එකතු වෙනවා. මෙතන views වලට එකතු වෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක බලන්නත් ඕන. එතකොට average view duration කියලා ඒක එනවා. හරිද? average view duration එකත් හොඳට තියෙනවා නම් views උත් තියෙනවා නම් click through rate මේ හැමදේම තියෙනවනේ හොඳට. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හොඳ වීඩියෝ එකක් කියලා YouTube එකේ අඳුරගෙන ඔයාට මේකෙන් ad වැඩිපුර දෙනවා මේකට. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලනකොටම මුලදීම ad දෙකක් විතර යන්න පුළුවන්. skip කරන්නත් බෑ. ඉතින් ඒ වගේම කියනවා මේකේ monetization tab එකට ගියොත් එහෙම අපිට ආදායම වැඩි කරගන්න පුළුවන් ක්‍රමයක් mid roll ad තියෙනවා. එහෙම නැත්නම් මෙතන අපි කියමු ad break. මෙතන click කරලා ගියන් පස්සේ ඔයාලට පේනවා ඇති මම විනාඩි දෙකෙන් දෙකට මේකේ ad play වෙන්න හදලා තියෙනවා. මට manual හදන්න පුළුවන් නේ. මෙන්න මෙතෙන්දී ad එකක් play වෙන්න මෙතන මෙහෙම මට තෝරන්න පුළුවන්. මෙන්න මෙහෙම ad ප්‍රමාණය මම වැඩි කරලා තියෙන්නේ. මේක auto ගන්න විදිහට අපිට හදන්න පුළුවන්. ෆෝන් එකෙන් නම් අපි මේ ටික් එක දුන්න ගමන් අනිවාර්යයෙන්ම auto තමයි ad ටික place කරගන්නේ. ඉතින් මෙහෙම ad වැඩිපුර දුන්නාන් පස්සේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ගොඩක් වෙලා බලනවා කියන්නේ ad ප්‍රමාණය වැඩි එයාට හම්බ වෙන. ඉතින් ඒ ad ටික play වෙනවා කියන්නේ ඔයාලගේ revenue එක ගොඩක් වැඩි වෙනවා. ඉතින් මත තියන්න ඒක නිසා අනිවාර්යයෙන්ම අනිත් දේ තමයි විනාඩි 8කට වඩා වැඩි වෙනවා. විනාඩි 8ත් එක්ක ඉස්සරහට වීඩියෝ එක වැඩි නම් ගොඩක්ලට මේ ad break අපිට දෙන්න පුළුවන්. දැන් මෙතන විනාඩි 7ක වීඩියෝ එකක් මම ගත්තොත් එහෙම මෙතන ad break දෙන්න බෑ. මැදින් මට ad එකක් දෙන්න බෑ. මෙන්න මෙහෙම මම ගියොත් එහෙම මට ad තෝරන්න බෑ. ඒක නිසා මේක ad එකක්ද දෙකක්ද එහෙම නැත්නම් නැතිම වෙන්නත් බෑ. පුළුවන් කරන්න දෙයක් නැහැ. මෙතන ඔයගොල්ලෝ බලා ගන්න ලැබෙනවා ad break එකක් දෙන්න නම් අනිවාර්යෙන් විනාඩි 8ට වඩා වැඩි වෙන්න ඕනේ. ඒකට තමයි ඒක enable වෙන්නේ. අනිවාර්යෙන් එහෙම වුණොත් ඔයාලට ad ටික වැඩි කර ගන්න පුළුවන්. ඔයගේ ආදායම අඩු වෙන්නත් බලපාන අනිත් දේ තමයි විනාඩි 8කට වඩා අඩු වෙන වීඩියෝ එකක්. ඉතින් සමහර වීඩියෝ විනාඩි 8කට වඩා එච්චර යන්න බෑ. විනාඩි 3-4 වෙන්න පුළුවන්. ඉතින් කරන් දෙයක් නැහැ. ඉතින් ඒක එහෙම හදන්න වෙනවා. ඊට වඩා ඉස්සරහට පොඩ්ඩක් යන්න පුළුවන් නම් ඒක එපා නොවෙන වීඩියෝ එක හදන්න ඕන. එහෙම හැදුවොත් එහෙම විනාඩි 8ක් හෝ ඊට වඩා වැඩි අනිවාර්යෙන් ad ටිකක් දාලා රෙවුන එක ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ විස්තර ටිකක් තමයි තියෙන්නේ. අනිවාර්යයෙන්ම මතක තියාගන්න views count එක ඔයාලට කොච්චර තිබුණත් වැඩක් නැහැ. ඔයාගේ short video වලින් නම් ඒ views ඇවිල්ලා තියෙන්නේ ඔක්කොම කවලමට නම් අනිවාර්යෙන් views තිබුණට රෙවුන එක කොහොමත් අඩුයි. මොකද ඔක්කොම රෙවුන වල එකතු තමයි මෙතන පෙන්නන්නේ. උදාහරණයක් විදිහට මම ඔයගොල්ලන්ට මේ channel එකක් පෙන්නන්න. මේ channel එකේ මම ඇතුළට යනවා. මම analytics යනවා. ඇනලිටික්ස් ගිහිල්ලා ඉවරලා මම ඔයගොල්ලෝ පෙන්නන revenue tab එකේ මේකේ short video වලට කොහොමද ඊපස්සේ long video වලට revenue එක කොහොමද මේ 109 ආපු විදිය මම ඔයගොල්ලෝ කියන්න යන්නේ. මේ views 3,92,000ක් තියෙනවා. මම පෙන්නන්නම් කොහොමද revenue tab එක යටතේ. revenue tab එකට ආවම පස්සේ අපිට $109ක් පේන්න 792ත් එක්ක. ඊට පස්සේ මම මෙතන පළවෙනි watch page ad කියන එක click කරනවා. ක්ලික් කරපු ගමන් ඔයාලට පේනවා $109 අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ $80යි ඔයාලට long video වලින් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම short feed ad මං යනවා. short වලින් ඔයගොල්ලෝ පේනවා ඇති ආපු revenue එක 0.01යි. $109ට මේ 0.01ත් ඇතුළත් වෙලා තියෙනවා. මේ $80ත් එකතු වෙලා තියෙනවා. ඊළඟට membership කියලා තියෙනවා. membership එකෙන් එයාට ලැබිලා තියෙන්නේ $14. ඒ මාසෙටම $14යි ලැබිලා තියෙන්නේ. එතකොට ඔය 109 ඇතුළේ $80 ඊට පස්සේ ඔය මේ තියෙන membership revenue එක ඊට පස්සේ short feed වල revenue එක ඔක්කොම තියෙනවා. ඊට අමතරව අපිට supers කියලා තියෙනවා. supers වලදී අපිට $15ක් තියෙනවා. ඉතින් මේ හැම දෙයකම ඊට අමතරව affiliate link කියලා තියෙනවා. ඒවෙන් ඇවිල්ලා නැහැ. ඉතින් මේ හැම එකෙම එකතුව තමයි අපිට මේ බලා ගන්න ලැබෙන අවසානයේ $109ක් කියලා. ඒ කියන්නේ මේ හැම එකෙම revenue එකත් එකතු වෙනවා නම් අනිවාර්යෙන් views ටිකත් එකතු වෙලා තමයි පෙන්නන්නේ. සම්පූර්ණ views ප්‍රමාණයයි revenue එකයි තමයි එකතු වෙලා පෙන්නන්නේ. මේ short video වල හැම එකෙම එකතුව තමයි මේ තියෙන්නේ. ඒ වගේ හැම එකෙම revenue එක තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ views කොච්චර ආවත් short video තියෙනවා ඔයාගේ channel එකේ අනිවාර්යෙන්ම ඔයාගේ $1 අඩු වෙන්න ඒක සාමාන්‍ය දෙයක්. මොකද short වලින් ඔයාලට වැඩි ගාණක් හොයන්න බැරි නිසා. long video විතරක් තියෙනවා නම් අන්න පොඩ්ඩක් හිතන්න පුළුවන්. එහෙනම් මගේ topic එක හරි ගියේ නෑ. එහෙම නැත්නම් මගේ වීඩියෝ එකේ thumbnail එක ප්‍රශ්නයක් තියෙනවා. එහෙම නැත්නම් thumbnail එක ගොඩක් හොඳ වුණාට views ආවට ක්ලික් කරලා යනකොට views එනවා. නමුත් වීඩියෝ එක බලන්නේ නැහැ. එතනදිත් ඔයාට ප්‍රශ්නයක් එනවා. ad
ප්ලේ වෙන විදියක් නැහැ වීඩියෝ එක බලන්න නැති නිසා. ඉතින් ඔන්න ඔය ටික නිසා තමයි ඔයාගේ channel එකේ revenue අඩු වෙන්න හේතුව. මට තියෙන දැනුම අනුව තමයි මම ඔයගොල්ලෝ කියලා දුන්නේ. ඉතින් ඕගොල්ලොන්ගෙත් අදහස අනිවාර්යෙන් කියන්න. ඒ වගේම ඔයගොල්ලෝ sl.com YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ දේවල් මම ඉදිරියට කියලා දෙනවා. ඉතින් මේක මම හිතනවා සාමාන්‍යයෙන් idea එකක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මගේ තියෙන දැන් තියෙන පහසුකම් එක්ක මට පුළුවන් විදිහට මම වීඩියෝ එක කරේ වෙලාවත් එක්ක. ඉතින් මතක තියාගන්න. ඔයාලට මේ දේවල් වෙනස් වෙන්න ඔයාගේ views short views වලනුත් වෙනසක් බලා ගන්න ලැබෙන. ඒ වගේම ඔයාගේ හොඳ වීඩියෝ එකක් වුණත් ඒ අනුවත් වෙනස් වෙන්න පුළුවන්. නමුත් thumbnail එක හොඳයි ගොඩක්ම. නමුත් වීඩියෝ එක හොඳ නැත්නම් එතනින් revenue මේ වගේ ගොඩක් දේවල් නිසා ඔයාගේ revenue එක වෙනස් වෙනවා. ඉතින් මම කැටගරිය මේ වගේ ගොඩක් දේවල් කිව්වා. ඉතින් අනිවාර්යෙන් මේ topic එක ගැන මම හිතනවා ඔයගොල්ලෝ සතුටු වෙයි කියලා. අනිවාර්යෙන් comment එකක් දාන්න. ඔයගොල්ලෝගෙත් මේ වෙනස්කම් එක්ක තමයි channel එක යනවා ඇත්තේ. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යෙන් like එකක් දාලා subscribe කරලා ඔයගොල්ලෝ පුළුවන් share කරලා යාළුවොත් එක්ක මේ දැනුම බෙදා ගන්න. ඒ වගේම subscribe කරලා අනිවාර්යෙන් bell icon එක click කරන්න. එතකොට තමයි ඔයාලට මේකේ update බලා ගන්න ලැබෙන්නේ මේ වගේ වීඩියෝ එකක් upload කරාම. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හැමෙන්තුරු සුබ දවසක්. අපි තවත් ඉස්සරහට වෙනත් මොනවා හරි අලුත් දෙයක් ගැන කතා කරමු. මේ වගේම isr.com channel එකේ සුබ දවසක්.